හම්බෙන්න මට ගොඩක් අමාරු වෙලා මේ දරුව හම්බුණාට පස්සේ තමයි කිව්වේ මේ දරුවගේ මොලේ වතුර තියෙනවා මේ දරුව හදාගන්න බැරි දරුවෙක් කියලා. ඉතින් මට ඒ වෙලාවේ මගේ දරුවා මට ස්පිරිතාලේ දාලා එන්න බැහැ. හින්දා තමයි මම ගෙදර අරන් ආවේ. මෙයා බස් එකේ අරන් යන්න බෑ. මෙයාගේ ඔළුව කඩන් වැටෙනවා. ඔබ පරීක්ෂණ වලට ඒගොල්ලන්ට දෙන්නේ කොහොමද? විදුරු පෙට්ටියක දාලා තියාගන්න මේ දරුවා ජීවත් කරන්න බෑ කියලා. ඉතින් එහෙනම් මේ රන් රෝණ අපිට අපේ දරුවා වටිනවා කි. අද අපි ඉන්නේ කයිකාවල කියන ප්‍රදේශයේ. හරි ඇත්තරම දුකයි. ගොඩක් දුකයි. අපේ ජීවිතයේ පළමුවතාවට තමයි මෙහෙම සිද්ධියක් දකින්නේ. මම මේ අද ඔබ බලන මේ කඳුළු කතාව ඉවරනකම් බලන්න. අපේ දරුවෙක්ට මෙහෙමුණොත් කොහොම වෙයිද? මේ අම්මයි තාත්තයි කොහොමද මේ දරුව බලාගන්නේ? ගොඩක් අමාරුයි තමයි බලාගන්නේ. මට සල්ලි නැහැ. මම පුළුවන් විදිහට මේ මගේ දරුවා මම බලා ගන්නවා. එන්න අපි දරුවේ කතා අපි බලමු. එන්න මත් එක්ක ඒ කඳුළු කතාවේ මේ ඉන්නේ මුල්ලායිතිකරු දෙදෙනා. මතක ඉන්නවා මේ පුංචි දරුවගේ තාත්තා. තාත්තගේ නම කියන්නකෝ. සඳු. තාත්තේ මට කියන්නකෝ මුලින්ම මේ කතාව කොහොමද මේ දරුවා කවද්ද ඉපදුනේ? මේ දරුවා දැන් අවුරුදු දෙකහමාරක් විතර වෙනවා. මෙයාව දෙන්නෙක් හිටිය අපිට. දරුවෝ දෙන්නෙක් හිටිය කෙනෙක් නැති වුණා. මෙයා ඉපදෙද්දිම මෙයාගේ වතුර කියලා ගිහුවා ඩොක්ටර්ලා. ඊට පස්සේ ඉතින් අපිට උදව් කරන්න කවුරුත් හිටියේ නැහැ. උදව් උපකාරව කරන්න හිටියේ නැහැ. මෙයාගේ ගොඩක් ඔළුව ලොකු වෙලා හිටියේ. මට මගේ වැඩ කරපු ගෙවල් වල තමයි මට උදව් කරේ. කියන්නේ පළවෙනි ඔපරේෂන් එක. ඉතින් මම ඒකෙන් ඒක සාර්ථක කරගත්තා. ඊට පස්සේ එයාට විස බීජයක් ගිහිල්ලා දෙවෙනි පාර ආයි ස්පිරිතාල නැවැත්තුවා. ඊට පස්සේ ඒක කරගන්නත් මට සල්ලි තිබ්බේ නැහැ. මම වැඩ කළා කොහොම අමාරුවෙන් තැන් තැන් වල වැඩ කළා තමයි හොඳ කරගත්තා. ඊට පස්සේ දැන් මෙයා දැන් 160ක් වගේ හිටියට වඩා හොඳට ඉන්නවා. 160ක් වගේ ඉන්නවා. මට දැන් මේ දරුවගේ ආයි ස්පිරිතාල ගේන්නේ කියලා කිව්වා මාස 6කින් ડોක්ටර්. මට අරන් යන්න බැරි වුණා. මොකෝ මගේ ළඟ සල්ලි තිබ්බේ නැහැ. අපිට ස්පිරිතාල වලට යන්න සල්ලි ඕනේ. එතකොට දරුවට පැම්පර්ස් එක පවා අරන් දෙන්න ඕනේ. يعني අපිට රස්සාව අපේ රස්සාව කුලි වැඩ. අපිට කුලි වැඩ කරනකොට හැමදාම රස්සාව නැහැ. ඒ කියන්නේ මාසයක් නැති වෙන්න පුළුවන්. ඒතරින් මේ තමයි වෙලාවට මේ දරුවට පිටි එකක් නැති වෙන ලාවල් තියෙනවා. දෙන්න පිටි එකවත් නැති අවස්ථාවල් ගොඩාක් උදා වෙලා තියෙනවා. මොකෝ මට මගේ කවුරුත් කියලා උදව්වකට හිටියේ නැහැ. මම එච්චර අසර නැහැ. මගේ ගේ ඔබතුමාලා දන්නවනේ මං ඉන්න විදිය. දැන් මේ ඔබතුමාලාට මේක තියෙන විදිය පේනවා. මගේ අසරණකම ඕගොල්ලෝ ආපේකට මට සතුටුයි. ඕගොල්ලෝ මට මෙච්චර දුරක් ගෙවාගෙන මට මේ උදව්ව කියන්නේ ආපේ ඇවිල්ලා මේ වගේ ඕගොල්ලෝ කැප වෙලා කරපු දෙයට මට සතුටුයි. මට උදව් වලට වඩා සතුටක් ඒක. මට මෙච්චර කාලයකට කිසිම කෙනෙක් එහෙම කරලා නැහැ. يعني ගොඩක් සතුටු වෙන්න ඕනේ. ඕගොල්ලෝ පෙට්‍රල් පුච්චගෙන මෙච්චර දුර ඇවිල්ලා මට මේ කරපු උපකාරයට ඕගොල්ලොන්ට ගොඩාක් පිං. මම අද රස්සාවටවත් නොගිහින් මෙතන හිටියේ ඕගොල්ලොන් විශ්වාස කරලා. මම ඕගොල්ලොන්ට මාස 6කට ඉස්සෙල්ලා තමයි කෝල් එක ගත්තේ. ඕගොල්ලෝට මේ මතකයේ තිබ්බනේ. මට මේ දරුවක ප්‍රශ්නේ නේද මට මේ සතුටක් ගැන මම කතා කරන්නේ. ඒ සතුට ඇති මාස 6කට පස්සේ ඕගොල්ලොන්ට මතක් වෙන්න මට මීට කලින් මගෙන් ෆොටෝ කොපි ගත්ත මිනිස්සු Facebook දාලා මං අද මගේ දරුවා විකුණන් කරනවාද කියලා මම දන්නේ. ඕගොල්ලන්ට මම මේ දරුවගෙන් හම්බ කරන් කියනවා. ඕගොල්ලෝ දන්න මම මේ ඉන්න තත්ත්වෙන් ඕගොල්ලන්ට වෙනවා මේ දරුවත් එක්ක කොච්චර අසරණ කමක්ද කියලා ගෙවන්. මේ මිනිස්සයාට ඇතුළත්තර ස්පිරිතාල්ලා ගෙනිච්චත් බර ගාණක් යනවා. ට්‍රීවිල් වලට ට්‍රීවිල් ගාස්තුම බර ගාණක් යනවා. මේ දරුවා අතේ මහත් වෙලම අතේ තියන් බලන්න මේ දරුවා උස්සගෙන යන්න බෑ. මෙතන ළඟට එන්න දැන් මේ දරුවා ලොකු අවුරුදු දෙකහමාරක්. මතකේ ඉන්නව මේ වෙලාවෙ මේ දරුවගේ අම්මා. අම්මේ අම්මගේ නම කියන්නකෝ. ගයානි. අම්මේ මට කියන්නකෝ මේ දරුවා කොහොමද මුලින් ඔබ දැක්කේ? කොයි වගේ විදිහටද? ඒ
කියන්නේ මුලින්ම බබලා ට්වින්ස්ලා කියලා තමයි මට කිව්වේ ડોක්ටර් කියලා. ස්පිරිතාලෙන් ප්‍රයිවට් කරගන්න වත්කමක් තිබ්බේ නැහැ අපිට. ඊට පස්සේ මෙයා කිව්වා දෙන්නෙක් ඉඳලා කියලා ප්‍රයිවට් කරමු කියලා. දරු දෙන්නෙක් ඉඳලා කියලා ඒ දෙන්නෙක් ඉඳලා හරියට ප්‍රයිවට් ડોක්ටර් චැනල් කරලා කිව්වේ නැහැ මට මේ දේ මෙහෙම දෙයක් දරුවට තියෙනවා අර දරුවා නැති වෙලා කියලා. ඒ දරුවා මට ගෙදර හම්බෙනකම් කිව් දන්නේ නැහැ මම ඒ දරුවා නැති වෙලා කියලා. ඒකේ දරුවා ගෙදර හම්බුණාට පස්සේ තමයි මාව මෙයාගේ ලොකු අම්මා ස්පිරිතාලට අරන් ගිහලා ඒ දරුවා අයින් කරලිවලා මේ දරුවා හම්බෙන්නේ නැවැත්තුවේ. ඒත් මේ දරුවා සීස කරලා ගත්තේ නැහැ. මම වාට්ටුවේ නතර වෙලා ඉඳලා ඊට පහුවෙනද පොයේ දවසේ තමයි මේ දරුවා හම්බෙන්න මට ගොඩක් අමාරු වෙලා. මේ දරුවා හම්බුණාට පස්සේ තමයි කිව්වේ මේ දරුවාගේ මොළේ වතුර තියෙනවා, මේ දරුවා හදාගන්න බැරි දරුවෙක් කියලා. ඉතින් මට ඒ වෙලාවේ මගේ දරුවා මට ස්පිරිතාලේ දාලා එන්න බැහැ. හින්දා තමයි මම ගෙදර අරන් ආවේ. ගෙදර අරන් ආපු මේ රණ්ඩු වෙලා තමයි ගෙදර අරන් ආවේ. ඒ අරන් එනකොට තමයි ડોක්ටර්ලා ඔපරේෂන් එකට ගොඩක් පහු කරේ. දරුවා ගේන්න එපා කිව්වා එයාලට. ඒ කියන්නේ මේ වලට පරීක්ෂණ වලට ඒගොල්ලන්ට දෙන්නේ කොහොමද? වීදුරු පෙට්ටියක දාලා තියාගන්න මේ දරුවා ජීවත් කරන්න බෑ කියලා. ඉතින් ඒක මේ රණ්ඩු වුණා අපිට අපේ දරුවා වටිනවා කියලා. ඊට පස්සේ තමයි රණ්ඩු වෙලා අරන් ආවම ඔපරේෂන් වලට මෙයා ගොඩ කල් යවුවේ ඒගොල්ලෝ. ඊට පස්සේ තමයි අපි ප්‍රයිවට් අල්ලලා තමයි ડોක්ටර්ව ඔපරේෂන් කරන්න මේව කරගත්තේ. ගොඩක් දුක් විඳා මෙයා වෙනුවෙන් තාමත් මම දුක් විඳිනවා. පැම්පස් එක පවන් දන්නේ මෙයාට හැට චූතන් මගේ එකට. ඒක මට දරා ගන්න බැරි ඉන්න තමයි මම පැම්පස් එක පවන් දන්නේ. එතකොට අපි දැන් ડોක්ටර්ස්ලා කියනවා මෙයා හොඳ කරගන්න පුළුවන් කියලා. හොඳ කරගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ මුලින් ඒ ගැන කිව්වේ නෑ අපිට. මුලින් මුකුත්ම කිව්වේ නෑ මෙයා හොඳ ගෙනියන්නම බෑ කියලා තමයි කිව්වේ. ගෙනියනකොට නැති වෙන වෙයි කියලා තමයි කිව්වේ. දැන් මේවා අපි මේ තත්ත්වයට ගත්තේ ඉඳලා අපි මේවා වීසි කරලා දැම්මේ නෑනේ. මෙයා මේ තත්ත්වයට ගත්තේ ඉඳලා දැන් ડોක්ටර්ලා කියන ඔපරේෂන් එක කරාට පස්සේ ඒක ડોක්ටර්ලාටම සතුටුයි කිව්වා. මෙයා මේ තත්ත්වයේ ඉන්න එක ගැන ඒ ડોක් ඔපරේෂන් කරපු ડોක්ටර් ඔපරේෂන් එක කරනකොටත් කිව්වා මෙයා නැති වෙන වෙයි කියලා. ජීවත් කරන්න බෑ අම්මා හිත හදාගෙන ඉන්නේ කියලා ඒ ડોක්ටර්ම කිව්වා. මෙයා මට සතුටුයි කිව්වා දැන් මේ තත්ත්වයේ ඉන්න එක ගැන මෙයා ජීවත් කරන්න පුළුවන් අම්මේ කිව්වා. දැන් ඒ සතුටෙන් තමයි අපි තාම ජීවත් වෙන්නේ. එනිච්චත් අපි බයයි මෙයාගේ නියන්න මොන දේ කියයිද කියලා. මට මේ දරුවව මගේ ന്യാයයට බෙන්නන්න ඕනේ නැකිට්ටෝල. අබ්බගාතය කිව්වා, අරගොල්ල මේගොල්ල කිව්වා. නමුත් මට මේ දරුවව මට බෙන්නන්න ඕනේ නැකිට්ටෝල. මම කියන්නේ පෙදාත්ටි දැන් තාත්තට අම්මටයි තමන්ගේ නෑ දෑයෝ මේ දරුව අබ්බගතේ කියලා කිව්වද? ඔව්. මම ඕක කියන්න මට අවස්ථාවක් කියදෙනකන් හිටියේ. කීප දෙනෙක් කිව්වා. අත් ඉතින් අපේ ന്യാයයට බැරි ඇයි නම් මේ දරුවා මේ උදව් කරන්න නැගිට්ටෝලා. මෙයි මං ඔයගොල්ලොන්ගේ උදව් ඉල්ලන්නේ. මට ඕනේ මේ දරුවව එක දවසක් හරි නැගිට්ටවන්න. මගේ අදිස්ථානේ මට උදව් නොකරත් මගේ හයියෙන් මම කරනවා. එතකොට තාත්තේ දැන් මේ දරුවා මාස 6න් ડોක්ටර්ස්ලට පින්නන්නේ කපල ඔපරේෂන්ෙන් පස්සේ දැන් මේනකොට කොච්චර කාලයක් ගත වෙලාද? මේනකොට මාස 8ක් විතර ගිහිල්ලා තියෙනවා. දැන් හෙට ගියත් ડોක්ටර් බයින මට කීනික් කරත් යන වතක් තිබ්බේ නැහැ. මම වටේටම ණය වුණා. එතකොට දැන් තාත්තේ දැන් කොච්චර මුදලක් වෙනවා මේ ඔපරේෂන් එක කරන්න? දැන් මේකයි මේ ඔපරේෂන් එක කර ડોක්ටර්ලා සල්ලි ගන්නෑ. අවංකවම කියන්න ඕනේ දේ මට යන්නේ අපි ගිහලා ස්පිරිතාලේ මාසයක් ඉන්නේ කිව්වොත් අපිට සල්ලි එපැයි. මට රස්සාවට යන්න බෑ, මේ මගේ වයිෆ්ට රස්සාවට යන්න බෑ. ඉතින් මම කොහොමද කරන්නේ? ડોක්ටර් බෙහෙතක් ඉල්ලුවොත් දෙන්නේ කොහොමද? ස්පිරිතාලේක ලෙඩෙක් ඇතුල් කරනකොට රුපියල් 100ක් තියන්න පුළුවන්ද? බෑනේ. යම් අඩුම ගාන මේ වගේ ලෙඩෙක් දාන රුපියල් 50,000 60,000 කටේ තියෙන්න ඕනේ. ලක්ෂයක් විතර ලක්ෂයක් එකමාරක් යනවා. මම කරා පිටියන්න ඕනේ. ආපහු මේ දරුවට පැම්පස් එක අරන් දෙන්න ඕනේ. නර්ස් කෙනෙක් වුවත් මේ බෙහෙත ගෙනත් දුන්න මේක ගෙනත් දෙන්න ඕනේ. මෙයාට කෑම දෙන්න ඕනේ. මෙයා දවස් ඒගොල්ලෝ දැන් කීනික් අරන් ඉන්නේ කොහම සරින් සරේට ඒවට අරන් යන්න ඕනේ. ඉතින් ඒවට රෙඩි වෙලා ඉන්න ඕනේ මම මේ දරුවට එක් කරන් යන්න. අතරමඟදී ආයේ නවතින්න බෑ. දැන් මේ දරුවට මට කතා කරන්න කිව්වා පැම්පස් දැන්ට 1-2 තියෙන්නේ කියලා. මේව කවුද අරන් දුන්නේ? මට මේ මම ඊයේ පෙරේද වැඩ කරා නාගස්සන්දියේ ගෙදරක. ඒ අක්කට ওই විස්තරය මෙහෙ වෙලා ඒ අක්කා තමයි මට පැම්පර්ස් රුපියල් 3000 ගානක පැම්පර්ස් මේ. දැන් මේ රුපියල් 3000 ගානක පැම්පර්ස් එකේ මේ තින්නේ ඔන්න සතියක් නෑ, සති දෙකක් නෑ දැන් ඒ අක්කගේ වැඩේ ඉවර වෙලා. ඉතින් මේ වගේ අපට මුදලක් කියන්නේ මේ දරුවට යන.
මම මේ වෛරින් එක හදන මිනිස්සුකින් උදව් ඉල්ලුවා. මට මේ ආල බාල මිනිහෙක් උදව් කරේ නැහැ. මට හැබැයි මට වටේ ඉන්න මිනිස්සු මට ලක්ෂයක් විතර දුන්නා. මම වැඩ කරපු ඒ මිනිස්සුන්ට සදාපින් මම ඕන තැනක කියන මට ඒ මිනිස්සු නිසා මම මේ දරුවා අද මේ තත්ත්වෙ තියන් ඉන්නේ. ඉතින් අපි දැන් මේ බබාට මොනවද ඕන කරන්නේ මින් ඉදිරියට? මෙයාට ඉතින් පිටි දෙනවා. පිටි තමයි මගේ කිරි බොන්නේ නැහැ. මෙයාට කිරි උරලා බොන්න බෑ මෙයාට. මෙයාගේ ඔළුව උස්සගෙන එයාට කිරි බොන්න බැරි හින්දා මං කවන්න ගියත් බයෙන් කවන්නේ. මෙයාට හිර වෙයි කියන එක බයද? හිර වෙන්නේ නැති જાති පොඩි කරලා තමයි මං බවන්නේ. කාටවත් කවන්න බෑ මෙයාට. මගේ අම්මා ගාව දාලා ගියත් හදිස්සියට බොන જાති විතරයි දෙන්නේ. කවා ගන්න බෑ මම එනක. මට ඉතින් කියන්න තියෙන්නේ මෙයා කුමාරි නැගිටලා දෙන්න. මට ගොඩක් කට්ටිය අපහාස කරා. දරුවයි එකිනෙම මොන වගේ දේවල් දම්මයි මුන්නේ අපස්තාර ලක්ුණේ. එකෙන් අපගාති කිකි තමයි මට පස් කර. දැන් මෙයා දැන් අපි කොහේ හරි එක්කරන් යන්න ස්පිරිතාලයකට එක්කරන් යන්න ගියොත් අපි කියමු බල පිටිය නෙවෙයි කියලා. ඒ රුපියල් 1000ක්ද 500ක් ඕන ට්‍රිවිල් එක යන්න. මෙයා බස් එකේ අරන් යන්න බෑ. මෙයාගේ ඔළුව කඩන් වැටෙනවා. දරුවව දැක්කාම ඒක දැකපු කෙනාට ඒක හිතෙනවා. මම කොහොම මට ඕනේ මේ දරුවව කොහොම නැගිට්ටෝ ගන්න. මට රුපියල් 500කින් හරි උදව් කරපෑන සදාපින්. මම ಜಾති ಜಾතිත් මේ දරුවට බෝධි පූජා තියනවා. මම ඒකට පින් දෙනවා. ගොඩක් සතුටු ඔයගොල්ලෝ ආපු එක ගැන. මට ඔයගොල්ලෝගෙන් තියනවා එකම පිහිට තමයි මට මේ දරුවා උස්ස ගන්න මට මේ උදව්ව කරන්න පුළුවන් නම්. කරන්න පුළුවන් නම් කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ಜಾති ಜಾති පින්. සුපුනේ දැන් මම මේ අපි දරුවෝ දැක්ක දැක්ක වෙලාවේ මට හිතා ගන්න බෑ දැන් මම ඉන්නේ මෙහෙම තැනකට කියලා. ඔබට කොහොමද මේ දරුවා ඉස්සල්ලාම ආරංචියට මෙහෙම දරුවෙක් ඉන්නවා කියලා? මට මේ දරුවගේ පියා කතා කරලා කිව්වා මෙහෙම දරුවෙක් ඉන්නවා පුළුවන් නම් උදව් කරන්න මේ මෙහෙම කියලා. ඉතින් මේ අපිට අර ප්‍රවාහන පාසුගනුත් අඩු හින්දා මේ ඇල්පිටියට ආපු ගමන් මට ඒක මම පොතක ලියාගෙන තියෙනවා. ඉතින් ඒකින් මතක් කළා තමයි මම ටක් ගාලා කෝල් එක අරගෙන මං කිව්වේ මං අද එන්නම් කියලා. මං එවම ඊට පස්සේ අද එන්න පුළුවන් වුණා. ඉතින් මේ වයසේ අවුරුදු 2යි කියන්නේ ඉතින් සාමාන්‍ය ළමෙක් ඇවිදින වයස දැන් පොඩි ළමෙක්. ඉතින් අම්මයි තාත්තයි බලාගෙන ඉන්නේ දරුවෙක් ලොකු වෙලා මේ ඉදිරියට යන එකනේ. ඉතින් මේ දවස්වල තමයි දරු සුසුතල් බලනවා. ඌ ඉතින් ඒ කාලේ කතා කරන්න ලඟ වෙන කාලේනේ. ඉතින් පව් මේ දරුවත් කොහොම හරි අපි බලමු කොහොම හරි නේද? ඒ කියන්නේ මේ කොහොම හරි අපි උදව් කරමු සනීප කරගන්න. මේ තාත්තයකටත් අම්මටත් ඕනේ. කියන්නේ ගොඩක් අය කියලා තියනවලු ළමයට වෙනම වචන. ඒක හරි නෑ. මොකද හරි නෑ කියන්නේ ඉතින් මේ කෝ කාගුණත් දරුවෙක්. ඒ කියන්නේ දරුවෝ කියන එක හිතන්න ඕනේ මගේත් දරුවා. ඒ කියන්නේ හැමෝගෙම දරුවෙක් කියන එක තමයි ගන්න ඕනේ. මේක වෙන කෙනෙක්ගේ දරුවා කියලා ඒක වෙනස් වෙන්නේ නෑ. අර එimhe හිතන හින්දා තමයි ඉතින් මේ රටවල් හදන්න බැරි. ඒ ඉතින් මම එදත් ඕක කිව්වා. ආකල්ප දියුණු වෙනකම් කූත් කරන්න බෑ මේ රටවල් වලට. ඇත්තටම මේ බැලුවා මේ ළමයා දිහා හරිම දුකයි. ඉතින් ඒ කියන්නේ මගේ පළවෙනි ජීවිතේට පළවෙනි පාර දැක්ක ඉතින් මම ෂොක් වෙනවා මෙහෙම දැක්කහම එකපාරට. ඒ වුණාට මම මේක යටපත් කරගෙන මම හිතාගත්තේ කොහොමhari මේ වැඩසටහන දාලා එතනින් දෙයක් අරගෙන ඉදිරියට වෛද්‍ය වාර්තා ටික ඔක්කොම හරි ගස්සලා දීලා ඔක්කොම කරන් පස්සේ මේ දරුවටත් මේ අම්මට තාත්තට ඕන විදිහට නැගිටලා ඒගොල්ලන් කැමති විදිහට එයා නැගිටලා යන්නේක අපිටම ඇවිල්ලා වීඩියෝ කරලා මුළු රටටම පෙන්වන්න පුළුවන් වෙනවා කියලා. ඒ කියන්නේ මෙතන මේ වීඩියෝ කරලා පෙන්වන එකම මේ ලොකු මේ දරුවට දැන් තේරෙන්නේ නැති ඉඳන් මෙතන තියෙන එකමදී. ඒනට එයාත් කවදා හරි මට එයාට තේරුම් ගන්න පුළුවන් දවසට ආවන් පස්සේ මම මෙහෙම හිටියේ උනට දැන් මම මේ විදියට ඉන්නවා කියන එක තමයි යාට හැඟෙන්න ඕනේ. අපි මේ දරුවා සම්පූර්ණයෙන් සනීපර්ගන මේ තාත්තා අම්මයි මේ අපි දරු පිටියත් එක්ක අපි ඉන්නවා. ඒක අපේ යුතුකමක්. මේක අපේ වගකීමක්. සුබුණයි කිව්වකේ ඇතරම ගොඩක් දුකයි සුබුණයි. ඒ වගේම මේ දරුවා දකින් හැම කෙනෙම හිතන්න ඉක්මනින් සනීප වෙලා ඇවිදින්න පුළුවන් වෙන්න කියලා. ඉතින් ඕන කෙනෙක්ට දකින් ඕන කෙනෙක් එහෙම හිතන්න ඒ හිතන දෙයින් ඒකත් ආශිර්වාදයක් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්ම හැමදාම හිතන්න හැම තප්පරෙම හිතන්න මේ දරුවව අපි සනීප කරගමු. අපිට පුළුවන්. අපිට බැරි දෙයක් නෑ. ඔබ දෙන පුංචි රුපියල අපි ලංකාවේ හැමෝම රුපියල ගනි දුනොත් පිටරට සේවය කරන අපේ ශ්‍රී ලංකාවේ ජනතාව ඔබ රුපියල ගානේ පැල් 50 ගානේ දුන්නොත් අපිට මේ දරුවව සනීපර ගන්න 100%ක් පුළුවන්. අපි උදව් කරමු. එවනේ සුපුනේ.
ඊටත් ඉස්සෙල්ලා දැන් සමහරක් අය Facebook එකේ මේ දරුවගේ ෆොටෝස් එහෙම දාලා, මමත් දැක්ක ෆොටෝස් එහෙම තියෙනවා, මමත් දැකලා තියෙනවා. ඉතින් මේ එහෙම දාලා මුදල් හම්බ කළා. හැබැයි මේ අම්මටයි තාත්තටයි මේ වෙනකන් හම්බෙලා නැහැ. ඒ හින්දා හරි දෙයක් කරන්න අර ඉව නිකන් අපරාධයන්. ඒ සල්ලි ඇත්තටම හම්බුණා නම් මං හිතනවා මේ දරුවා මේ වෙද්දි හොඳ වෙලා ඇති කියලා. අපිට එහෙනම් අද මෙහෙම ඉන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ වුණාට එහෙම ෆොටෝ දාලාත් අපිත් ඒවා දැක්ක නම් ඒ වලින් මුකුත් දෙයක් හම්බුන්නේ නැත්තම් ඇත්තට එහෙමත් මිනිස්සු ඉන්නවද කියන එක කලකිරුණා. ඔව්. ඉතින් ඒ වගේ වැඩ කරන්න එපා. මේ දරුවගෙන් කවුරුත් හම්බ කරන්න යන්න එපා. ඔබ මේනකොට එහෙම දැක්කනොන අනේ නවත්තන්න. ඒක මේ ආත්මෙදි ඔබට පළ දෙයි. ඉතින් පින් ඉල්ලන්නේ මේක ලොකු හිනක්. මේ දරුවට පුංචි හිනාවක් මේ අම්මට තාත්තටයි මේ හිනාව වරන් දෙන්න. මේ දරුවට අවුරුද්දකින් ඉක්මනටම සොයලා මේ දරුවට හිනාවක් ගේන්න පුළුවන් නම් ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දවුව. ඉතින් අපිට කතා කරන්න අපි ඉක්මනටම මේ දරුවව සුව කරමු. අපි මයිටි ශ්‍රී ලංකා.